යාළුවනේ ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නෝ YouTube channel එකත් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ චුට්ටක් වැඩියෙන් nesting සහ paragraph tag එක ගැන ටිකක් වැඩියෙන් දේවල් ටිකක් කතා කරන්න තමයි මෙන්න මේ වීඩියෝ එකෙන් අපි ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ. ඉතින් මෙතනදී මම පළවෙනියටම හදාගන්නම් para2.html කියලා තව ෆයිල් එකක්. ඉතින් ඔයාලට මෙන්න මේ ෆයිල්ස් ඔක්කොම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් GitHub link එක ක්ලික් කරලා ඔයාලා පල්ලා description එකේ දාලා තියෙන GitHub link ක්ලික් කරලා ඔයාලට ඕන මෙන්න මේ ෆයිල්ස් හැම එකක්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මෙතනදී මගේ basic template එක හදාගන්නම් HTML වල. ඒ වගේම මට මෙන්න මෙතනදී වැඩක් නැහැ. මෙන්න මේ දේවල් ටික මම මේ ටික මෙතනදී අයින් කරලා දාන්නම්. ඒ වගේම මම මෙතනදී මෙන්න මේ language කියන එකත් අයින් කරලා දානවා. ඒ වගේම මගේ doc type HTML කියන එකත් අයින් කරලා දානවා. මම මෙතනදී තවත් paragraph tag එකක් හදා ගන්නවා. මෙතනදී මම පුංචි lorem text එකක් හදා ගන්නවා. මෙතනදී ඔයාලා බලා ගන්න පුළුවන් lorem text එක මම මේ විදිහට පොඩි එකක් හදා ගන්නවා. මම මෙතනදී මම මේකේ නම වෙනස් කරන්නම් para2 කියලා වෙනස් කරලා para2.html කියලා මම මේ විදිහට වෙනස් කරලා මම මගේ para2.html කියන ෆයිල් එක ඇතුළට යනවා. ඉතින් මෙතනදී para2.html කියන ෆයිල් එක ඇතුළට ගියම මගේ මෙතන මම දාගත්ත පොඩි lorem text එක මෙතනදී බලා ගන්න පුළුවන්. මේ lorem text එකෙන් ටිකක් මේ විදිහට අයින් කරලා දාන්න. මොකද මේ lorem text එක මට වැදගත් නැහැ. ඉතින් nesting ගැන කතා කරපුවම ඔයාලට මතක ඇති උඩ parent ඉන්නව නම් පල්ලෙහාදී childs ලා හදනවා. ඉතින් අපිට පුළුවන් මේ paragraph tag එකක තියෙන දේවල් වෙනස් කරන්න. ඔයාලට පුළුවන් ඒවා bold කරන්න, italic කරන්න, මේ දේවල් underline වගේ දේවල් කරන්න පුළුවන්. පොඩි HTML tags වගේක්. ඒ කියන්නේ අපිට තියෙන HTML tags පාවිච්චි කරලා අපිට කරන්න පුළුවන් මෙන්න මේ text අපිට underline ඒ වගේම bold ඒ වගේ දේවල් කරන්න පුළුවන් අපේ මේ HTML tags පාවිච්චි කරලා. ඉතින් මෙතනදී bold කියන tag එක පාවිච්චි කරොත් මෙතනදී bold කියන්නේ B කියන tag එක. මෙන්න මෙතනදී B කියලා අරගත්තොත් මෙන්න මෙතනදී bold කියන tag එක මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. මෙතනදී මම මෙතන B එක open කරගෙන මම මෙතනදී B එක මම මෙතන මේ lorem ipsum කියන තැනට අරගෙන ගිහිල්ලා close කරොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී මේ lorem ipsum කියන එක මොකද උනේ මෙයා bold වුණා. ඔයාලට පේන ඇති අනිත් අකුරු එකක්වත් bold වෙලා නැහැ. හැබැයි මෙතනදී මෙන්න මේ lorem ipsum කියන එක විතරක් bold වෙලා තියෙනවා. ඉතින් මෙතනදී parent විදිහට තියෙන paragraph කියන එක මෙතනදී child විදිහට තියෙනවා. මොකද්ද අපි මේ bold කියන tag එක නැත්නම් bold කියන element එක අපි මෙතනදී child විදිහට වැඩ කරනවා. ඒ වගේම italic අපිට පුළුවන් මේවා italic කරන්න. අපේ අකුරු italic කරන්න පුළුවන්. මම මෙතනදී මම මේ light කියන වචනේ විතරක් මෙන්න මේ light කියන වචනේ විතරක් මම italic කරන්නම්. මෙතනදී අපි පාවිච්චි කරන I. මෙන්න මේ I කියන එක පාවිච්චි කරලා අපිට පුළුවන් මෙන්න මේ අපේ තියෙන වචන නැත්නම් අපේ HTML වල තියෙන paragraph වගේ දේවල් අපිට italic කරන්න පුළුවන්. අපේ තියෙන දේවල් අපිට italic කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනදී පේනදී මෙන්න මේ light කියන එක මම තව චුට්ටක් මේක zoom කරගන්නම්. මෙන්න මේ light කියන එක මෙන්න මෙතන මේ light කියන එක මෙන්න මෙයා italic වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී මෙයා italic වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් මේවා underline කරන්න. ඉතින් අපිට මෙන්න මෙතනදී මේ තියෙන text එක අපිට මට කැමති කොටසක් ඕන නම් මෙතනදී underline කරන්න පුළුවන්. මෙතනදී මම මේ ex කියන තැන ඉඳන් මෙන්න මේ ex කියන තැන ඉඳන් මෙන්න මේ set එක ex කියන තැන ඉඳන් මෙන්න මේ ටික මම සම්පූර්ණයෙන්ම underline කරන්න. මම ඒකට use කරන්නේ u කියන tag එක u කියන element එක තමයි මම මෙතනදී පාවිච්චි කරන්නේ. මම මේ u කියන element එක මෙතනින් open කරලා මම මෙන්න මේ මෙතනින් ඇවිල්ලා මෙන්න මේ u කියන element එක මම මෙතනින් close කරන්න. එතකොට ඔයාලට පේනවා ඉතින් මේ ex receipt මම කියවන්න යන්නේ කියවන්න ටිකක් අමාරුයි. receipt කියන මෙන්න මේ සම්පූර්ණ වචනේම මේ එයා underline කරගත්තා. මොකද මේ lorem text එකක් කියවන්න අමාරුයි. මොකද මම හිතන්නේ මේ english වල උනොත් මේක හැදෙන්නේ වෙන මොකක් language එකකින් italic ද ඉතාලිද හරි මොකක් හරි එහෙම language එකකින් මම දැන් මෙතන දැක්කා refresh node language එක මට හරියට බලා ගන්න බැරි වුණා. මෙතන මේ lorem text එක මෙයා මෙතන ඉඳන් මේ ex කියන තැන ඉඳන් මෙයා මේක underline කරගත්තා. ඉතින් මෙතනදී ඔයා මේ එක paragraph tag එකක් open කරලා මෙයාගේ childs ලා හදලා තියෙන 1යි 2යි 3ක් මෙතන childs ලා 3 දෙනෙක් ඉන්නවා. ඉතින් nesting කියන එක මෙතනදී අපිට ගොඩක් වැදගත් වෙනවා. මේ HTML nested කියන්නේ මෙන්න nesting කියන එක අපිට ගොඩක් වෙලාවට වැදගත් වෙනවා. මෙන්න මේ දේවල් කරන්න. ඉතින් ඔයාට ඕන නම් මෙන්න මේ සම්පූර්ණ lorem text එක මම මෙතනදී ආයමස්සර මම මෙතන එක paragraph tag එකක් open කරන්න. මම ඊට පස්සේ මේක ඇතුලේ lorem එකක් type කරන්න මෙන්න මේ විදිහට. lorem
මම මෙන්න මේ ටික මේ විදිහට ක්ලෝස් කරලා අරගෙන මම මෙතනදී මම මෙන්න මේ ටික මේ විදිහට ක්ලෝස් කරලා ගන්නම්. මට ඕන නම් මෙන්න මේ වර්ඩ් එක මට මෙන්න මේක සම්පූර්ණයෙන්ම මට ඕන බෝල් කරන්න. මෙන්න මේ සෙට් එක සම්පූර්ණයෙන් මට මේ පැරග්‍රාෆ් එක බෝල් කරන්න ඕන. ඒ වගේම මට මේ පැරග්‍රාෆ් එක ඉටැලික් කරන්න ඕන. ඒ වගේම මට මේ පැරග්‍රාෆ් එක අන්ඩර්ලයින් කරන්න ඕන නම් මෙන්න මේ වගේ වෙලාවල් වලදී අපිට පුළුවන්. මම මෙතනදී ඕපන් කරන්න. මම මෙතනදී මෙතනදී මෙන්න මේ විදිහට මෙන්න මේ සම්පූර්ණ එකම සිලෙක්ට් කරලා control එකයි shift එකයි p එකයි press කරලා මෙතනදී type කරන wrap කියලා. wrap මම මෙතන wrap කියලා type කරාට පස්සේ ඔයාලට පුළුවන් මේකේ මැද්දට මට ඕන පළවෙනි නම් බෝල් කරන්න. මම මෙතන බෝල් ටැග් එක මේ විදිහට ඕපන් කරනවා. ඊට පස්සේ b කියන එක type කරපුවම මෙයා automatically මෙතන බෝල් ටැග් එක මෙන්න මේ text දෙක අතරේ ඕපන් කරලා close කරගත්තා. ඉතින් අර ඔයාලට ගොඩාක් ලොකු text එකක් තියෙනවා නම් ඒ වගේ වෙලාවල් වලදී මෙන්න මේක වැදගත් වෙයි. මේ word wrapping කියන එක. ඉතින් මේ වගේ වෙලාවල් වලදී ඔයාලට පුළුවන් මේක wrap කරලා ඔයාලට මෙන්න මේ වචන දෙක මැද්දට මෙන්න මේ set එක අරගන්න. මෙන්න මේ ball කියන එකයි ball close එකයි දෙක අරගන්න පුළුවන්. එතකොට ඔයාලට පේන්නේ නැති දැන් මගේ paragraph tag එකේ මෙන්න මේ paragraph tag එකේ යට මෙන්න මේ paragraph tag එකේ යට මෙයා මොකද වෙලා තියෙන්නේ? මෙයා මෙතනදී බෝල් වෙලා තියෙනවා. ඔයාලට පේන්නේ නැති මෙතන බෝල් වෙලා තියෙනවා. මෙතන paragraph මෙතන බෝල් වෙලා මේ කියන්නේ paragraph tag එක දැන් paragraph එක අපේ බෝල් වෙලා තියෙනවා. මට මේ බෝල් වෙච්ච paragraph එක ආයෙමත් සැරයක් underline කරගන්න ඕනේ. ඒකෝර මම මේ ටික ආයෙමත් සැරයක් මේ විදිහට select කරලා control shift p කියලා ගහලා මම මෙතනදී wrap abbreviation කියන තැනට ගිහලා මට මේක ඕන මොකද්ද italic කරන්න මම මේක i කියලා දීලා මම මේ විදිහට enter කරනවා. ඔයාලට එතකොට පේනවා ඇති මෙන්න මේ lorem text එක මෙයා bold වෙලා italic වුණා. දැන් එතකොට මොකද්ද? parent ඉන්නවා, child ඉන්නවා, grandchild ඉන්නවා. තවත් අපි හැදුවොත් එමෙයා grand child වෙනවා. ඉතින් අපි ඊළඟට මොකද්ද කරන්න ඕන? මට ඕනේ මෙන්න මේ set එක underline කරන්න. මම මේ විදිහට මේ ටික ආයෙමත් සැරයක් මේ විදිහට select කරනවා. ඊට පස්සේ control shift p කියලා මම මේ විදිහට type කරලා මම මෙතන wrap කියන my abbreviation එක මම මේ විදිහට අරගෙන මම මෙතනදී මම මෙතන type කරනවා u කියන key එක u කියන letter එක. එතකොට මෙයා underline මගේ tags දෙක මේ open tag එකයි closing tag එකයි මෙන්න මේ වචනවල දෙපැත්තට හදා ගන්නවා. මම select කරපුව ඒ words ටික දෙපැත්තේ මෙයා මේ underline කියන text දෙක හදාගත්තා. එතකොට ඔයාලට පේනවාදී මෙයා paragraph එකක් දැන් මෙයා bold වෙලා තියෙනවා. මොකද b tag එක නිසා b element එක නිසා. එතකොට i element එකේ මොකද වෙලා තියෙන්නේ? මෙයා italic වෙලා තියෙනවා. ඊට පස්සේ u underline element එකේ මොකද වෙලා තියෙන්නේ? මෙයා underline වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවාදී parent ඉන්නවා. ඊට පස්සේ child grandchild ඊට පස්සේ grandchild කෙනෙක් මෙතන ඉන්නවා. great grandchild කෙනෙක් ඉන්නවා මෙතන. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මේ nesting කියන එක පාවිච්චි කරලා අපිට පාවිච්චි කරන්න පුළුවන් අපි මේ paragraph කියන්නේ මේ bold කරන italic මේ වගේ දේවල් අපිට මේ nesting වලදී ගොඩක් ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අදට මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න ආවේ මේ දේවල් ටික. හැමෝටම ස්තුතියි. අපිත් එක්ක දිගටම එකට එකතු වෙලා ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.